2015 පස්සේ තමයි මේකේ මුල ආරම්භ වෙන්නේ. මොකද ආර්ථිකයේ ඩොලර් බිලියන 23 අපි මේ මොනවා කිව්වත් මොන කාරණාව කිව්වත් අන්තිමට හිර වෙන්නේ අපි ගිහිල්ලා ආර්ථිකය යන්න. අර සුද්දා මේක අවුරුදු 1505 ඉඳන් අපි 2500ක ලිඛිත ඉතිහාසයක් තියෙනවා. ඒ ඉතිහාසයේ ඇතුළත මල්ලි අවුරුදු 100ට වගේ 200ට වගේ ආක්‍රමණ 17ක් ලංකාවට වෙලා තියෙන අවුරුදු 2500ට මම දකින්න විදිහ. එතකොට මේ 1505 ඉඳන් 1948 වෙනකම් ආසන්න වශයෙන් අවුරුදු 450ක් මේ ලෝකයේ කොහෙවත් අවුරුදු 450ක් යටත් වෙලා තිබ්බ රටක් නැහැ. ඉන්දියාවත් අවුරුදු 180 ගානක් තමයි යටත් මතක විදිහට මට. එතකොට දැන් ඔය කට්ටිය කියන්නේ මේ සුද්දා මේ රට පාලනය කරා නම් හොඳයි අදා මෙතනනේ ඒක අර නොදැනුවත් භාවයත් එක්ක කියන්නේ තියෙන ප්‍රශ්නේ. ඒක සුද්දත් එක්ක කරපු එකේ අත්දැකීමක් මේ තරුණ පරපුරට නැහැ. එතකොට යාලා හිතන් ඉන්නේ මේක සුද්ද පාලනය කරා නම් යාලට යෝකේ වීසා වදී 1948 ඉඳන් 2005 වෙනකම් ආයෝජකෙක් ආවේ නැහැ මේ රටට. හරියම මං ආයෝජකෙක්. ආර්ථිකයේ තිබ්බ එක තැන පැය 24ක් විදුලිය දී ගන්න බැරි රටක්. මාර්ග පද්ධතියක් නැති රටක්. මිනිස්සු හැමතැනම මෙරි වැටෙන රටකට ආයෝජකයෙක් නැහැ. ඒතර මේ தත්ත්වය සම්පූර්ණයෙන් වෙනස් කරේ 2009න් පස්සේ. අද වෙනකොට පොඩි අතුරු පාරවල කී දෙනෙක් පවුල් කොච්චර ප්‍රමාණයක් පුංචි මේස තියාගෙන කොළ කැඳ විකුණනවද කියලා. පුංචි මේ පෙට්ටි කඩ තියාගෙන රයිස් වඩේ විකුණනවද කියලා. කියන්නේ මිනිස්සුන්ට ඇත්තටම ජීවත් වෙන්න අමාරුයි. ඩිජිටල් කරනවා මේක දැන් අපිට කරන්ට් එක يعني කරන්සි එක පාවිච්චි කරන්න ඒ කියන්නේ අපිට නෝට්ටු වලින් ගණන් කරන්න නැතුව එහෙම යන්න පුළුවන් ලෙවල් එකකට ගේනවා කියලා. හැබැයි මට තවම නම් පේන්නේ නැහැ එහෙම ලෙවල් එකකට නේද? අද අපි කතා කරන්න යන්නේ තාරුණ්‍ය දේශපාලනය ආර්ථිකය ඒ වගේම ඩිජිටල් කරණය. මේ ගැන අද අපිත් එක්ක කතා කරන්න සංවාදයක් පවත්වාගෙන යන්න අද අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ කොළඹ දිස්ත්‍රික් සංවිධායක ශ්‍රී ලංකා පොදු ජන තරුණ පෙරමුණේ උපසභාපති ඒ වගේම දේශපාලන ශාස්ත්‍රයේ ක්‍රියාකාරීව වැඩ කරන අපේ තරුණ නායකයෙක් සම්පත් විතානගේ. කොහොමද සම්පත් අය ඉතින්? හොඳයි ඉන්න මල්ලි. හයි මේ දවස්වල කොහොමද දේශපාලන කටයුතු විවිධ දේවල් වෙනවා? ඔව් මේ දවස්වල දේශපාලනය කියන්නේ නිකන් සීතලයි ගින්දරයි මැද්ද තියෙන එකක් වෙලා තියෙන්නේ. කරගෙන යනවා ඉතින්. කරගෙන යනවා. බොහොම සන්තෝෂයි ඉතින් ඇත්තටම මේ අද අපේ ආරාධනාවත් එක්ක අපිත් එක්ක එකතු වෙන එක ගැන. එතකොට මේ අය මේ දැන් මේ වෙද්දි ගොඩක් කට්ටිය කතා කරන දෙයක් තමයි තාරුණ්‍ය කියන්නේ. අද වෙද්දී 100ට තාරුණ්‍ය ප්‍රමාණයෙන් 20ක් විතර අය එනිවිරකියාව තියෙනවා. ඒත් ඔයා තරුණ නායකයෙක් තරුණ දේශපාලනයේ ගැන හොඳ අත්දැකීමක් තියෙනවා. ඒතර ඔයාගේ අදහස මොකක්ද මේ තියෙන දේශපාලනයත් එක්ක? එතකොට රජයක් විදිහට මේ කට්ටියගේ ස්ලෝගන් එක නම් තියෙනවා. ඒ කියන්නේ යුත් ඉකොනොමි එකට යන්න ඕනේ කියන එක. හැබැයි අයියේ මේ කට්ටියගේ මොකද්ද ඔයා දකින්නේ? ඒ කියන්නේ මේ කට්ටියට මේකට විෂන් එකක් තියෙනවද? එහෙම නැත්නම් මේ කට්ටිය යන පාර හරියද? මොකද්ද? ඔයාගේ පැත්තෙන් ඔයා දකින අදහස මොකද්ද? මෙහෙමයි මල්ලි දැන් මේ තියෙන ප්‍රශ්නේ අපි මුල බලන්න එපා ඉස්සෙල්ලාම. මේකේ මට හිතෙන විදිහට මගේ කියවීම අනුව මේකේ මුල තියෙන්නේ 2015න් පස්සේ තමයි මේකේ මුල ආරම්භ වෙන්නේ. මොකද ආර්ථිකයේ ඩොලර් බිලියන 23 අපි මේ මොනවා කිව්වත් මොන කාරණාව කිව්වත් අන්තිමට හිර වෙන්නේ අපි ගිහිල්ලා ආර්ථිකය මන්ට. අනිවාර්යයෙන්. එතකොට මේ තියෙන ආර්ථිකය අපි දවසින් දෙකකින් හදපු ආර්ථිකයක් නෙවෙයි. 1948 සුද්දා දාලා යනකොට ලංකාවේ උපතේදී ආයු අපේක්ෂාව අවුරුදු 48යි. එතකොට ලංකාවේ තිබ්බේ පාසල් 2000කට අඩු ප්‍රමාණයක් ගොඩක් ඒවා පන්සල් වල ආශ්‍රිතව පිරිවෙන් ආශ්‍රිතව තිබ්බේ. විශ්වවිද්‍යාල තිබ්බේ එකයි. එතකොට මහා මාර්ගයේ කාපට් පාරවල් කියලා එකක් දැකලා නැහැ. නිදහස් සෞඛ්‍යයක් කියන එකක් තිබ්බේ නැහැ. නිදහස් අධ්‍යාපනයක් කියලා එකක් තිබ්බේ නැහැ. ඔව් මෙයාලා කියන 76 වසරක සාපේ. ඒතර සුද්දා මේක අවුරුදු 1505 ඉඳන් අපි 2500ක ලිඛිත ඉතිහාසයක් තියෙනවා. ඒ ඉතිහාසයේ ඇතුළත මල්ලි අවුරුදු 100ට වගේ 200ට වගේ ආක්‍රමණ 17ක් ලංකාවට වෙලා තියෙන අවුරුදු 2500 ඇතුළත මේ ඉතිහාසය ඇතුළත. එතකොට ඒ ආක්‍රමණත් එක්ක වැටිච්ච නැති ලංකාවේ ආර්ථිකය 1505න් පස්සේ පෘතුගීසි ජාතිකයන් ලංකාව ආක්‍රමණය කරායින් පස්සේ අපි
අධිරාජ්‍යවාදී කියන්නේ බටහිර රටවල් 3කට අපි යටත් විජිතයක් වෙලා තිබ්බා. එතකොට මේ යටත් විජිත කරන්නේ අපේ රට හදන්නද? ඒගොල්ලන්ගේ රට හදාගන්න. අපි තාම ඒතරත් කරගන්න මේ ඕනේ නැහැ නේ තමන් කවුරුත් රටවල් හදන්න. එතකොට මේක කවුරුත් තාම කියවගෙන නැහැ. මේක මම දකින්න විදිහ. එතකොට මේ 1505 ඉඳන් 1948 වෙනකම් ආසන්න වශයෙන් අවුරුදු 450 මේ ලෝකයේ කොහෙවත් අවුරුදු 450ක් යටත් වෙලා තිබ්බ රටක් නැහැ. ඉන්දියාවත් අවුරුදු 180 ගානක් තමයි යටත් මතක විදිහට මට. එතකොට මේකෙන් වැටිච්ච ආර්ථිකයේ මට්ටම 1948 සුද්ද රට දාලා යන ගිහිල්ලා ලංකා ආණ්ඩුවට ඩොනමෝර ආණ්ඩුවට ඩොනමෝර ක්‍රමයේ පවතින පාලනයකට. එතකොටත් ඉතින් සුද්ද දාලා ගියාට සුද්ද දාලා ගිහිල්ලා නැහැ. එතකොට මේ රට දාලා යන වෙලාවේ තිබ්බ සංඛ්‍යා ලේඛන තමයි ඔය. අද ලෝකේ උපතේදී ආයු අපේක්ෂාව අඩුම රට ලෙසතෝ කියන රාජ්‍ය දකුණු අප්‍රිකාව තියෙන්නේ. ඒක අවුරුදු 52යි. කියන්නේ අද ලෝකේ මේ නවීන ලෝකේ ලෙසතෝටත් වඩා පල්ලෙහා මට්ටමක තමයි මේ ආර්ථිකය 1948 ඉඳන් 48 සුද්ද දාලා යනකොට තිබ්බේ. එතකොට ඔය දැන් ඔය කට්ටිය කියන්නේ මේ සුද්දා මේ රට පාලනය කරා නම් හොඳයි අදා මෙතන නේ කියලා. ඒක අර නොදැනුවත් භාවයත් එක්ක කියන්නේ තියෙන ප්‍රශ්නේ. එතකොට සුද්දත් එක්ක කරපු එකේ අත්දැකීමක් මේ තරුණ පරපුරට නැහැ. සුද්දට යාලා හිතන් ඉන්නේ මේක සුද්ද පාලනය කරා නම් යාලට UK වීසා වදී කියලා. UK වීසා වදිනේ කෙසේ වෙතත් අපි වහල් ජාතියක් කියලා වගේ නම් ඕනනම් ඉඳි. ඒක නැවතුණා මේ මානව හිමිකම් එක්කත් ප්‍රඥාප්ති සම්මතයේමත් එක්කත් ඒක ඒ වගේ කාරණාත් එක්ක. ඒතර මම කියාගෙන ආවේ අපි 1948 ඉඳන් අපි 1972 වෙනකන් අපි මේක යටත් රෙජිනට් පාලනය වෙච්ච රාජ්‍යයක්. 1971 ආවා කැරැල්ල. 83 කළු ජූලියේ. 88 89 ජවිපේ භීෂණ. එතකොට ඊටත් එක්කම ආවා 80 මැද භාගයේ ඉඳන් ත්‍රස්තවාදී ත්‍රස්තවාදී මේකත් එක්ක අපේ රටේ ආර්ථිකයට වෙච්ච හානිය ඩොලර් බිලියන 250කට වඩා වැඩි කියලා ඉන්දියාවේ හිටපු ආරක්ෂක උපදේශකවරයා ඔහුගේ පොතක ලියලා තියෙනවා ශිවශංකර් මෙනන් මහත්තයා. එතකොට 1948 ඉඳන් 2009 වෙනකන් 2005 වෙනකන් අපේ ආර්ථිකය තිබ්බේ ඩොලර් බිලියන 23යි. අවුරුදු විශ්වාස කරන්නේ නැහැ. 1948 ඉඳන් 2005 වෙනකන් ආයෝජකෙක් ආවේ නැහැ මේ රටට. හරි හමං ආයෝජකෙක්. ආර්ථිකයේ තිබ්බ එක තැන පැය 24ක් විදුලිය දී ගන්න බැරි රටක්. මාර්ග පද්ධතියක් නැති රටක්. මිනිස්සු හැමතැනම මෙරි වැටෙන රටකට ආයෝජකයෙක් නැහැ. ඒතර මේ தත්ත්වය සම්පූර්ණයෙන් වෙනස් කරේ 2009න් පස්සේ. 2009 ඉඳන් 2014 අන්තිම වෙනකම් මේ රටේ ආර්ථිකය අතිශය ශීඝ්‍ර සංවර්ධනයකට අතිශය ශීඝ්‍ර වේගවත් ගමනකට ආවා කියන එක ඔය කවුරු මොනවා කිව්වත් ඒක තමයි ඇත්ත කතාව. එතකොට 23 තිබ්බ ඩොලර් බිලියන 23 තිබ්බ ආර්ථිකය ඩොලර් බිලියන 84ට වැඩි වෙනවා අවුරුදු 10ක් ඇතුළත. ඒ වැඩපිළිවෙලක් එක. ඒ කියන්නේ එක වැඩපිළිවෙලක් එක මේ කියන්න එපා. අන්න එකයි නායක වෙනස් වෙන්න පුළුවන්. අය ප්‍රතිපත්ති වෙනස් වෙන්න හොඳ නැහැ කියන්නේ. ප්‍රතිපත්ති වලට වඩා මල්ලි මේක මම දකින්නේ වැඩපිළිවෙල සංවර්ධන වැඩපිළිවෙලක් තියෙනවා නම් ඒ වැඩපිළිවෙලේ යන්න ඕනේ කවුරු මොනවා කිව්වත්. ඔව් අනිවාර්යයෙන්. දැන් ඕක 2015 ගත්තොත් අයි මම ඔකට තව දෙයක් එකතු කරන්න. එතකොට දැන් 2015 ගත්තොත් අපි ඒ කියන්නේ මේක ගත්තොත් වැරදි වෙන්න පුළුවන්. ඒ කියන්නේ මත්තල එයාපෝට් එකේ වීගබඩාව හැදෙනවා. ඒකෙන් කියන්න මල්ලි මේ ඉතින් ඒක දේශපාලනික යම්කිසි ඒ කියන්නේ මගේ මේ අදහස යම්කිසි පුද්ගලයෙක් ඉලක්ක කරගෙන ගහද්දි මේක බලපාන්නේ සමස්තයක් විදිහට රටට නෙමෙයිද? ඔව් ඒක එක්කෙනෙක් ඉලක්ක කරගෙන ගහන එක අපි පැත්තකින් තියමුකෝ. මත්තලත් වීගබඩා කරන්න පුළුවන් මට්ටමකට රටේ ස්වයංපෝෂිත භාවයක් තිබ්බා කියන එකනේ අනිත් පැත්තෙන් ඔබින් පේන්නේ. කියන ගබඩා නැති තරමට වී තියෙනවා. අද වෙනකොට ගබඩාවල වී තියෙනවා. හැබැයි කඩේ හාල් නැහැ. ඕක තමයි අද තියෙන තත්ත්වය. එතකොට මම මේ කියාගෙන ආවේ ආර්ථික ප්‍රසාරණය. අපි වාකියවනේ තරුණයන්ගේ ආර්ථිකයේ ප්‍රශ්නය මොකක්ද තියෙනවා කියලා. ආර්ථිකයේ ප්‍රශ්නේ ඒකේ මුල තියෙන්නේ මේ තියෙන සමස්ත රටේ ආර්ථිකයේ ප්‍රසාරණය නොවීමේ ප්‍රශ්නේ තමයි මම දකින්න විදිහට මේ වැඩපිළිවෙල කඩාකප්පල් වෙනවා 2015 ඊටසේ අපි විදේශයන්ට අසීමිතව ස්වෛරීත්ව බැඳුම් කර මගින් ඩොලර් බිලියන 12.5ක් අපි ණය ගන්නවා කෑෂ් ගන්නවා අපි මාකට් එකෙන් ගිහිල්ලා ඉන්ටර්නැෂනල් මාකට් එකෙන් ගිහිල්ලා ඊට පස්සේ හම්බන්තොට වරාය
බදු දීලා වෙලා තව ඩොලර් බිලියනක් ගන්නවා. ඒතකොට ඩොලර් බිලියන 13.5යි. මේ වලට වෙච්ච දෙයක් අපි දන්නේ නැහැ. එදා වේල කන්න ණය අරගත්ත එකේ ප්‍රතිඵල තමයි මේ තියෙන අදටත් ගෙවන්නේ. එතකොට අපි අද බලාපොරොත්තු වෙනවා ඩොලර් බිලියන 200 ක විතර ආර්ථිකයක්. මේ ඩොලර් බිලියන 200 ක විතර ආර්ථිකය අද වෙනකොට ඩොලර් බිලියන 80ත් 90ත් අතර ගානකට සීමා නැතිව. ඔය කියන ප්‍රශ්නය මම කියන්නේ අන්න එතන තමයි තියෙන ප්‍රශ්නේ. ඩොලර් බිලියන 200 ක විතර ආර්ථිකයකට ගියා නම් මේක ඔය තරුණයට අද තියෙන ප්‍රශ්න නැහැ. රැකියාව ප්‍රශ්න නැහැ. මොකද රැකියාව උත්පාදනය කරන්න තරම් වටපිටාවක් නැහැ. මිනිසුන්ට බදු ගහලා ව්‍යාපාරිකයන්ට බදු ගහලා ඊළඟට මෙයාලා එද්දි කිව්වා නේද මේ තරුණයන්ට ණය දෙන්න ගැරන්ටර්ස්ලා නැතුව ණය දෙන්න මොකද්ද බැංකු සිස්ටම් එකක් හදනවා කියලා එහෙම මොන කතාවක් කිව්වා නේද? ඒක කරන්න මල්ලි මට හිතෙන විදිහට කො මිනිසුන්ගේ විශ්වාසයක් කියන එකක් වර්ධනය වෙන්න ඕනේ. අද වෙනකොට ඔයා බලන්න පාරකට ගිහිල්ලා කඩ ඔයා බලන්නකෝ. අද වෙනකොට පොඩි අතුරු පාරවල කී දෙනෙක් පවුල් කොච්චර ප්‍රමාණයක් පුංචි මේස තියාගෙන කොළ කැඳ විකුණනවද කියලා. පුංචි මේ පෙට්ටි කඩ තියාගෙන රයිස් වඩේ විකුණනවද කියලා. කියන්නේ මිනිසුන්ට ඇත්තටම ජීවත් වෙන්න අමාරුයි. ව්‍යාපාරයක් පටන් ගන්න විතරක් නෙවෙයි, රස්සාවක් හොයා ගන්න විතරක් නෙවෙයි, Tamanට කාලය ඉඳලා ඉන්නවා ජීවත් වෙන්න අමාරුයි. ඒතර මෙන්න මේක මිනිසුන් අසීමිතව බදු ගහලා තියෙනවා කියන එකට හොඳම උදාහරණය තමයි මේ ජනාධිපතිවරයා එන්න කලින් ආහාර සෞඛ්‍ය අධ්‍යාපන කියන ශේෂ්ත්‍ර තුනට ගහලා තිබ්බ බදු ප්‍රමාණය 18%ක බදු ප්‍රමාණය බිඳුව දක්වා අඩු කරනවා කියන එක ජනාධිපතිවරණ වේදිකාවේ තිබ්බ ප්‍රමුඛතම පොරොන්දුව. අනිවාර්යයෙන්. එතකොට මේක ආවේ IMF ප්‍රෝග්‍රෑම් එක හරහා තමයි මේ කතන්දරය ආවේ. එතකොට IMF එකෙන් කිව්වේ නෑ මේ ශේෂ්ත්‍ර වලට බදු ගහන්න කියලා. හැබැයි බදු නොගහ ගන්න තිබ්බ ආදායමක් ගන්න තිබ්බ ශේෂ්ත්‍ර තුන මේක අපේ හිටපු පාලනායකයොත් මේකට බදු ගැහුවා. එතකොට මේකෙන් උනේ ආහාර සඳහා, සෞඛ්‍ය සඳහා, අධ්‍යාපන සඳහා. මේවා සාමාන්‍යයෙන් අපි බලන්නේ ආයෝජන විදියට. මේවට බදු ගහන්නේ නැහැ. අධ්‍යාපනයේට බද්දක් ගහන්නේ නැහැ. ආහාර වලට බද්දක් ගහනවද? එතකොට සෞඛ්‍ය සේවා වලට බද්දක් ගහනවද? මේක සම්පූර්ණ මිනිසුන්ගේ ආර්ථික මට්ටම පරිහානියටපත් කරපු වැඩ. එතකොට තමන්ගේ ජීවන විදම වැඩි වුණා විශාල ප්‍රමාණයකින්. මෙන්න මේ කාරණාව අයින් වෙලා නැහැ තවම. අයින් කරන්න විදිහකුත් නැහැ. ඇයි ඒක අයින් කරනවා නම් තව කොහෙන් හරි බද්දක් ගහලා ඒක කවර් කරගන්න. ඒ වගේ තැනකට අද රට තල්ලුලා තියෙන්නේ මේ අර වැඩපිළිවෙල කඩාකප්පල් වීම සහ අපි අනවශ්‍ය පීඩනයක් ආණ්ඩුව වෙත යොමු කිරීම හරහා කියන එක තමයි මගේ මතය. රයිට්. එතකොටම අයියේ දැන් ඕකත් එක්කම එකතු කරන්න මට තව පොඩි කාරණා දෙයක් තියෙනවා. ඒ තමයි දැන් මේ රජ ඒ කියන්නේ වර්තමාන රජ මේක විවේචනයක්වත් මොකුත් එහෙම නෙවෙයි. හැබැයි මේ කියන්නේ වර්තමාන රජයේ ප්‍රධාන ස්ලෝගන් එකක් විදිහට පාවිච්චි වුණේ අයියේ ඩිජිටල් කරනවා මේක දැන් අපිට කරන්ට් එක කියන්නේ කරන්සි එක පාවිච්චි කරන්න ඒ කියන්නේ අපිට නෝට්ටු වලින් ගණිතන කරන්න නැතුව එහෙම යන්න පුළුවන් ලෙවල් එකකට ගේනවා කියලා. හැබැයි මට තවම නම් පේන්නේ නැහැ එහෙම ලෙවල් එකකට යනවා. ඊටත් වඩා කාරණා තමයි දැන් අපි ගත්තොත් එහෙම දැන් ඔක ඩිජිටල් කරනවා නම් නෙට්වර්කින් පවර් එක තියෙන්න ඕනේනේ. හැබැයි තාරුණ්‍යයට දැන් උදාහරණයක් විදිහට අපිට බැයි නම් මේ ඩේටා කාඩ් එකක් ගන්න මේ සල්ලි නැතිනම් ඇති තරුණයෙක් ඉන්න තැනක කොහොමද ඒ ඩිජිටල් කරන රට? මේක මේ ඩේටා කාඩ් එකයි ඩිජිටල් කරන්නයි පටල ගන්න එපා කියන එක තමයි පළවෙනි කාරණේ. ඔයාට පේන්නේ නැති කතන්දරේ මටත් පේන්නේ නැහැ. ඔයාට පේන්නේ නැහැ කිව්වනේ. මේක ඩිජිටල් කරන එකට යන්නේ නැහැ කියලා. අද රටේ ලෝකේ මම කියන ලංකාවේ කරප්ෂන්ස් කියලා කියනවනේ. දූෂණ සහ අක්‍රමිකට මේවා වළක්වන්න තවමත් මේ රජයට කිසිම වැඩපිළිවෙලක් නැහැ. උදාහරණයක් විදිහට හොරකම් කරපු කට්ටියව අල්ලලා හිරේ දැම්මයි කියලා. හොරකම ආර්ථිකය හැදෙනවා. ආර්ථිකය හැදෙන්නෙත් නැහැ. හොරකම් කරපු සල්ලි ඇවිල්ලා නැහැ. මේ රටට වෙච්ච යහපතකුත් නැහැ. හැබැයි ඔකත් එක දැන් පරණ කතාවක් හැබැයි. හැබැයි කිව්වේ ඩුබායි වල තියෙනවා කියනවා සෝරි උගන්ඩාවේ තියෙනවා කියනවා කියලා. මේ ඒක ඒගොල්ලෝම අවබෝධයෙන් කිව්ව කතාවල මේ නිසා ඒක වෙන කතාවක්. මේක මල්ලි මම දකින්න විදිහට මේ රටේ මේ ආණ්ඩුවට තවමත් මේ සම්බන්ධයෙන් නිවැරදි දැක්මක් නැහැ. මොකද අපි ඩිජිටල් කරන එකට යනවනම් ඉස්සෙල්ලාම අපි ඉස්සෙල්ලා ඇඟිලි සලකුණ තියාගන්න එක තියාගන්න එපා. ඒක තියාගන්න බැරුව කොහොමද මිනිස්සු මේ උද්ඝෝෂණය කරනවා නම් මේක මම හිතන්නේ මේ රටේම මිනිස්සු ආත්මය වශයෙන් වෙනසකට යන්න ඕනේ. මයින්ඩ්සෙට් එක චේන්ජ් වෙන්න ඕනේ. මොකද රාජ්‍ය නායකයා සහ ආණ්ඩුව මාරු කරයි කියලා
මේ රට සංවර්ධනය වෙච්ච රටක් ලෝකේ කොහෙවත් නැහැ. හැබැයි ඒක අපි වැඩපිළිවෙලක් තියෙන්න ඕනේ. ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කරන රටේ මිනිස්සුත් පෙළ ගැහෙන්න තවම මට පේන්නේ නැහැ සහ මට දැනෙන්නේ නැහැ මේ රජයට එහෙම වැඩපිළිවෙලක් තියෙනවා කියලා සහ මේ රජය ඒ වෙනුවෙන් මුළු රටම පෙළගස්සනවා කියලා. මේ රජය පෙළගස්සනවා වෛරය සහ ක්‍රෝධය වෙනුවෙන් විතරක් පෙළගස්සනවා මේ රට පෙළගස්සනවා වගේ කතාවක් තමයි පේන්නේ. මොකද ඩිජිටල් කරණය කියන්නේ මේ දවසෙන් දෙයෙන් කරන්න පුළුවන් දේවල් නෙවෙයි. උදාහරණයක් විදිහට අපි ඔන්ලයින් බිඩින් සිස්ටම් එක අපි අර ටෙන්ඩර් ක්‍රමය මේක අපි ඔන්ලයින් කරොත් එහෙම එතකොට ඔයා ටෙන්ඩර් බෝඩ් එකේ ඉන්නවා නම් මම ටෙන්ඩර් පත්‍රය දානපත් කියලා නම් අපි දෙන්න දැන් පේපර් එකකින් තමයි දැන් හම්බෙන්නේ. අපි දෙන්නට හම්බෙන්න වෙලාවක් තියෙනවා. හම්බෙන්න ස්පේස් එකක් තියෙනවා. මේ ස්පේස් එක නැති කරොත් විතරයි ඕක හරියන්නේ. මොකද ඔන්ලයින් එකේ ගියාට පස්සේ මේ ස්පේස් එක නැති වෙනවා. ඔයාවයි මාවයි තියෙන මියුචුවල් කොන්ට්‍රැක්ට් එක නැති වෙනවා. එතකොට ඒ විතරක් නෙවෙයි කොස්ට් එකක් නැති වෙනවා. කොස්ට් එකක් නැති වෙනවා. එතකොට ඒ වගේ දෙයකට යන්න තාම මේ ආණ්ඩුවේ මනස සූදානම් නැහැ. මේකට තාම ඕනේ අර කොල්ලේ ගිහිල්ලා අස්සම් කරලා ෆයිල් එක අරන් යන එක තමයි තාම හිතන්නේ. දැන් අපි උදාහරණයක් විදිහට ගවර්න්මන්ට් ඔෆිස් එකකට ගියොත් අයියේ ඒ කට්ටිය අපි මොකක් හරි ඩිජිටල් ටූල් එකක් දුන්න ගාම මේ කට්ටිය ඒක නේක කරන්න බෑ කියනවා. ඒ කට්ටියට මැනුවල් ඕනි කියනවා. ඒ කියන්නේ මල්ලි මෙහෙමයි දැන් මං කිව්වේ ඒක තමයි. කලින් මේ මුළු රට පෙළගස්සන්න බෑ මේ ගැන. ඉස්සෙල්ලා රාජ්‍ය සේවකයෙක් පෙළගස්සන. රට පෙළගස්සන්න දෙවෙනියට දාලා රාජ්‍ය සේවකයෝ ටික මේ අරමුණ වෙනුවෙන් පෙළගස්සන මේක එච්චර අමාරු දෙයක් නෙවෙයි. ඔව් හැබැයි ප්‍රයිවට් සෙක්ටර් එකේ කට්ටිය ලස්සනට කරගෙන යනවා. ඒ කියන්නේ ඒ ආයතනවල ඒ සම්බන්ධ ඒ වෙනුවෙන් ආයතනය මෙහෙවන්න කෙනෙක් ඉන්නවා. ඩිජිටල් කරණය සම්බන්ධයෙන් අලුත් තාක්ෂණය සම්බන්ධයෙන්. එතකොට මේ මුදල් සංසරණය සම්බන්ධයෙන් කිව්වොත් එම් ගොඩක්ම ඔය කළු සල්ලි සම්බන්ධ ප්‍රශ්න එන්නේ මුදල් වශයෙන් ගනුදෙනු ගන්න ගත්තයින් පස්සේ තමයි මේ ප්‍රශ්න ඔක්කොම එන්නේ. ඒතර මේක බැංකු පද්ධතිය හරහා account එක through මේ ගනුදෙනු ටික වෙනවා නම් මිනිස්සුන්ට හොරකම් ඇයි අපිට ඔතෙන්ට ගේන්න බැරි අයියේ? මේක ඒ කියන්නේ හැමෝටම දැන් අපිට ඒ කියන්නේ පොඩි හරි පොඩි knowledge එකක් share කරලා උදාහරණයක් විතර ග්‍රාමීණධාරී වසමකට මම දන්න තරමින් 10ක් 12ක් විතර වගේ ඉන්නවා නිලධාරීන් විතර. හරි අපිට ඔය කට්ටියකින් අයියේ මේ ඩිජිටලයිස් කරන එක ගැන ඒ කියන්නේ පොඩි ඒ කියන්නේ නෙට්වර්ක් එකක් තියෙනවනේ ගවර්න්මන්ට් එකේ. ඔය නෙට්වර්ක් එකේ උඩින් අපිට ගෙනියන්න බෑද පහලට? ඒ කියන්නේ මෙන්න මේ දේවල් ටික කියලා දෙන්න මේ කට්ටියට මෙන්න මේ විදිහට මේක කරන්න පුළුවන් QR කෝඩ් එකක් යූස් කරන්න පුළුවන්. ගෙනියන්න පුළුවන්. ගෙනියන්න පුළුවන්. ඒකට මේ රාජ්‍ය සේවය සූදානම් වෙන්න ඕනේ. මේ වගේ මොන නායකත්වයේ සූදානම් වෙන්නත් ඕනේ. නායකත්වයේ සූදානම් වෙන්නත් ඕනේ. මේ නායකත්වයේ තියෙන ફોකස් එක තියෙන්නේ අර වෛරය වපුරලා මිනිස්සුන්ගේ පරණ හොරකම් ටික මේවා මං කියන්නේ නැහැ හොරකම් අල්ලන්න එපා කියලා. හොරකම් අල්ලන එකම පස්සෙන් ගියොත් රාජ්‍ය නායකයා සහ රජය වෙන්නේ මේ රට එක තැන පල්ලෙන එක. පල්ලෙන එක විතරයි. අනිත් එක තමයි දැන් මේ කට්ටිය ඊට කියන්නේ දැන් ඒ හොඳම කතාව කියන්නේ දැන් එක එක මාතෘකාවේදී කවුරු හරි මේකට අල්ලනවා. ඒ කියන්නේ තමන්ගේ පක්ෂේ කවුරුවත් මොකුත් මේ වැරදි කරන්නේ නැහැ. ඔක්කොම මල් පැල. හැබැයි කාට හරි බෝලේ පාස් කරනවා. මම විශ්වාස කරනවා වලේ මේ අවුරුදු 5. දැන් මේ අවුරුදු 5 ඉවරුනහම මට හිතෙනවා මේක කරන්න කරන්නේ හවලා හින්දා කියලා කියයි කියලා. මේ එතකොට මිනිස්සු මං හිතන්නේ විශ්වාස කරයි කියලා මේ කතාව. මොකද මේ අවුරුදු 5 තමයි මං හිතන්නේ තීරණාත්මක අවුරුදු 5 මේ ලංකාවට මේ ඉතිහාසයේ අපු තාම තීරණාත්මක අවස්ථාවලින් මේක එක තීරණාත්මක අවස්ථාවක්. මොකද 2028 නුර අපි ණය ගෙවන්න ඕනේ IMF ප්‍රෝග්‍රෑම් එක අනුව. දැන් IMF ප්‍රෝග්‍රෑම් එකකින් ඉන්නේ. එතකොට මේක IMF කන්ඩිෂන් එකේ තියෙනවා ඩොලර් බිලියන් 15ක අපි රිසර්ව් එකක් තියාගන්න ඕනේ. ඔව් තියනවාද දැන්? 6.2ක් විතර තියෙනවා. තියෙනවා ඇතිනේ. ඒවක් ගහගන්න පුළුවන් කියලා තමයි කියන්නේ. හැබැයි මෙහෙම එකකුත් තියෙනවා. අනුර කුමාර ජනාධිපතිතුමා මේ ළඟදී ඇමරිකාවට ගිහිල්ලා ඉතාමත් ආඩම්බරයෙන් කියනවා අපි ට්‍රිලියන් 3ක් ණය ගන්නවා. ට්‍රිලියන් 3යි. පොඩි ගාණක් 3යි. පොඩි ගාණක්. හැබැයි ඒක එතන හිටපු කවුරුත් ඇහුවේ නෑ ට්‍රිලියන් 3ක් බිලියන 3000යි. බිලියන 3000ක් කියන්නේ ඩොලර් බිලියන 10ක් වගේ කියලා කවුරුත් ඇහුවේ නෑ. නෑ 3යි නේ. ට්‍රිලියන් 3යි. ට්‍රිලියන් 3. මේගොල්ලෝ අනික් කට්ටිය කියවා කියනවා නම් බිලියන ලක්ෂ කරලා කියනවා. මේගොල්ලන්ගේ ඒවා බිලියන ට්‍රිලියන කරලා කියනවා. පුළුවන් නම් සතවලින් කියයි අනික් කට්ටිය කියනවා. එතකොට මල්ලි මේකේ අපිට දැන් මතකයි රටකට ගිහිල්ලා කිව්වා මේ අපි ණයයි කියලා දන්නවා. ඔයාලා අපි ණය ගෙවා ගන්න බැරි බව දන්නවා කියලා කියන්නේ. හැබැයි ගාණ කියන්න එපා කොහොමද? ඩොලර් බිලියන 41යි. පොඩි ණයක්ද කියලා. ඔව්. එතකොට මේ ණයක්ද කියලා අහපු එකට තව ඩොලර් බිලියන 10ක් එකතු කරනවා. ලබන අවුරුද්දේ කණ්ඩ බොනවා. කියන්නේ අයවැයට කොහොමත් ඒක ඕනේ ඩොලර් බිලියන. එතකොට මෙහෙමනේ. දැන් මේගොල්ලන් කතා කරේ
ලාභ ලබන ව්‍යාපාර තව වැඩිපුර ලාභ ලබන තත්ත්වයට ගේනවා. පාඩු ලබන ආයතන අපි ලාභ ලබන මට්ටමට ගේනවා. මොකද අපි ගාව තමයි ඉන්නේ පොරවල් ටික, අපි ගාව තමයි සැලසුම් ටික තියෙන්නේ. හැබැයි අනික් කට්ටිය කරේ තමන්ගේ හොරකම් ටික වහගන්න මේ ආයතන බිල්ලට දුන්නා. ඔහොමනේ කිව්ව කතාව. අනික් කට්ටියට කරන්න බෑ. වැඩ දන්නේ නැහැ. අපි ගාව තමයි ඉන්නේ පොරවල්. අපි ගාව තමයි ඉන්නේ පොරවල් ටික. අපි ගාව තමයි වැඩ පිළිවෙල තියෙන්නේ. දැන් එහෙම කියපු මිනිස්සු ටිකත් අද කියන ආයතන 300 ගාණක් විකුණන්න දානවා. එතකොට මේ ආයතන මොනවාද? මේ ආයතන වලින් ආදායම් කොච්චර එනවද? ආදායම් එන ආයතනයක් වහලා දානවා කියන්නේ ඒ ආදායම කොහෙන්ද ආපහු කවර් කරගන්න ලබා ගන්න. එකපාරක් ආයතනය වික්කට පස්සේ අපිට සමහර ලොකු ගාණක් හම්බෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒතර ඊළඟට හරි හම්බුණා කියමුකෝ හම්බුණත් ඊට පස්සේ ඒතර ඒ ආදායම කොහෙන්ද ගන්න? ආයේ මේ මිනිස්සුන්ට බදු ටික ගහලා තමයි ආයේ මේ කූරගෙන කන්න වැඩ පිළිවෙල තමයි යන්නේ. ඒක තමයි මම මුලින්ම කිව්වේ මේගොල්ලන්ට එහෙම ආර්ථිකමය වැඩ පිළිවෙල නැහැ. මේගොල්ලෝ කියවනේ මට ආර්ථික වැඩ පිළිවෙලක් තියෙනවා නම් අර ගම්පහ නිදානෙක උඩ අරගෙන අපි ණය ගෙවන්නම් කියලා කියන්නේ නැහැ නේ. ඒක අපිට රාජ්‍ය නායකයෙක් වාසනාවට ගම්පහෙන් නිදානයක් තියෙනවා. අපි ඒකෙන් ණය ගෙවනවා. මිනිස්සු කුරේ දැම්ම ලස්සනට. අන්තිමට ඒකෙන් තේරුම් ගන්න ඕනේ මිනිස්සුත් මේ රටත් ටිකක් පරිණත විදිහට හිතන්න ඕනේ. මොකද මේගොල්ලන්ට වැඩ පිළිවෙලක් නැහැ කියන එක ඒකෙන්ම තේරෙනවා. නිදානයක් උඩ අරන් ණය ගෙවනවා කියන එක තරම් ඒක කිව්ව ගමන් මේකට මිනිස්සු චූන් වෙලා අප්පුඩි ගහපුවට රාජ්‍ය නායකයෙක් විනා කියලා කිව්වේ. පින්වන්ත නායක වහලෙන්ද තමයි මේ කොහෙට යනවද කියන ඇත්තට මේ මිනිස්සු මෙච්චරම මෝඩද? ඔව් අයියේ එතකොට ඔකත් එක තව දෙයක්. දැන් මෙයාලා පත්තලා ඇත්තට මම මේ ආර්ථිකය ගැන කතා කරගෙන යද්දී දැන් මෙයාලා පත්තලා අය අවුරුද්දක් නේ. එතකොට දැන් මෙයාලා කිව්වා මේ මිලියන 41යි ණය තියෙන්නේ. ඔය කතා ගොඩාක් කරන අපිට මාස 6යි යන්නේ මේක ගොඩ ගන්න. හැබැයි මට නිකන් වාගේ අදහසත් එක්ක මට කියන්න වාගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක ඒ කියන්නේ මේකට මේ අවුරුද්ද ඇතුළත ගොඩගත් එකක් තියනවාද කියලා මොකක් කරන්නේ? නිකන් ගොඩගත්තා මේ මහින්ද මහත්තයලා ගෙදර. විජේරාම ගෙදර ගොඩගත්තා ඒගොල්ලෝ. ඒක ගොඩගත්තා. එතනින් එහාට නම් මම නම් දැක්කේ නැහැ මොනවාක්වත් ගොඩ ගන්නවා. ආයෙ ගොඩ ගන්න ගියේ නිදාන. ආයෙ ගොඩගත්ත නිදානේ. මේ අපි මේ ඇත්තටම විහිළු වලට ගන්න ඕන කාරණා නේ ඇත්තටම සීරියස් ගන්න ඕන මොකද අපිට යන්න වෙන රටක් නැහැ. අපි ඉන්නේ මේකේ වැරෙන්නේ මේකනේ. ඒතකොට සමහර නායකයන්ට යන්න රටවල් තියෙනවා. ඕන තරම් යන්න කට්ටිය ගිහිල්ලක් තියෙනවා. ගිහිල්ලා ඉඳලා ඇවිල්ලක් තියෙනවා. හැබැයි අපිට යන්නත් හැදුවා. කතාව කට්ටියත් එක්කන් යන්නත් හැදුවා. පාර්ලිමේන්තුවේ කතාව වුණා තියලා ගියා. ඒකට අපි මේ මම කියන්න දුවේ අපි දැන් 2028 ණය ගෙවන්න තියෙනවා. අපි IMF ප්‍රෝග්‍රෑම් එක දැන් අපි බිමටම වැටලා ඉවරයි. බැදුරෙන් බිමට වැටලා ඉවරයි. මේක අරයාගේ වැරද්ද මෙයාගේ වැරද්ද කිය ඇඟිල්ල දික් කර කර ඉන්න නෙමෙයි මේගොල්ලන්ට දුන්නේ බලය. මේ ඩොලර් බිලියන 41 කජ්ජ මේ ණයත් කියන එක කාරණාව ගිවලා මේ රට නැවතත් අර ශීඝ්‍රගාමී වැඩ පිළිවෙලකට යන්න තමයි අපි මේ රටේ මිනිස්සු ටික මේ බලාපොරොත්තුවත් එක දුන්නේ. ඇත්තටම ශීඝ්‍රගාමී වැඩ පිළිවෙලකට මේ රට ගියේ 2005 2015 කාල සීමාව තුළ විතරමයි. මොකද ඒක අපිට මතක අතීතයත් එක්ක ඒක අපිට අමතක කරන්න බැරි දෙයක්. මොකද අපි දැක්කා තාරපාරේ ඉඳන් පාර කොන්ක්‍රීට් මේ කොන්ක්‍රීට් පාරේ ඉඳන් වලවල් ගෙච්ච අඩිපාරේ ඉඳන් කාපට් පාරට එනවා අපි දැක්කා. ලංකාවම කාපට් වුණානේ. ඒක තමයි දැන් කියනවා දැන් ඉස්සර මේ හයිවේ කණ්ඩද කියලා ආපු ඇම්බුල් තියල් ගේන්න බල්ලන්ට පාර මාරු වෙන්න බෑ කිව්වා. බල්ලට මෙහා පැත්තට යන්න බැරි වෙයිද එහෙම කියපු මිනිස්සු අද කියනවා මේ රටේ මාර්ගපත්‍ය අති වැදගත් ආයෝජකයෙක් නැහැ මේ පැයගණන් මහා මාර්ග රස්තිය දුන්නේ කියලා. ඉතින් ඕක කලින් දැක්කනේ. කලින් ඕක වැඩ කරානේ. ඉතින් ඒකම නෙමේ වැඩපිළිවෙල මේ වෙන බොරු කතන්දර කියලා වෙලා වට්ටුවේ. පෝට් සිටියේ කළුගල් ටික පවා කිව්වනේ. කිව්වනේ සීගිරියක් කඩන්නේ කියලානේ කිව්වේ. එතකොට එහෙම කියලා දැන් හිතන්නකෝ මිනිසුන්ට ওই බොරු කීමේ විපාක මට පේන විදිහට මේ ආත්මයෙන් පරිසම් දෙන මේ දැන් ළඟම නේ නෑ මං කිව්වේ මිනිසුන්ට මේ රටට මිනිසුන්ට බොරු කීමේ විපාක ආදීනව අස්පනා පිටම පේන මේ වාතාවරණයක් තමයි මේ අද මේ වෙදිලා තියෙන්නේ. රයිට් අපි ඔතනින් ඉස්සරහට අපි දේශපාලනේ අපි ඔකත් එක්ක යන ගමන් අපි කියන්නේ දැන් අය වාට හිතන්නේ දැන් ඇත්තටම මේ රටේ ආර්ථික දරුණු ප්‍රශ්නකනේ තියෙන්නේ. කියන්නේ ඔයා කිව්වා වගේම 2028 න් පස්සේ ණය ගෙවන්න ඕනේ. රයිට් එතකොට මේක තවත් අමාරුයි. හරි එතකොට ඒකත් එක්ක මේ වෙද්දී දැන් අපි තරුණ ඔයාලා අපි තරුණ විදිහට අපේ වගකීමක් තියෙනවනේ. එහෙනම් තරුණයේ රෝල් එකක් තියෙනවා. හරි එතකොට ඉතිහාසය ගත්තොත් ඉතිහාසයේ හැම කාලෙකම මිනිසුන්ට තිබුණ වගකීම් තිබුණේ. දැන් 2005 9 ඉඳන් මිනිසුන්ට තිබුණේ යුද්ධ ඉවර කරගන්න එක. හරි ඊට පස්සේ සංවර්ධනයේ මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා ගෙනල්ලා දුන්නා. ඒ කියන්නේ 2015 වෙනකන් ශීඝ්‍ර සංවර්ධනයක ඊට පස්සේ ස්ලෝගන් එකක් ආවා අයියේ යහපාලනයක් කියලා.
හරි කොහොමම ස්ලෝගන් නාවනේ. එතකොට ඒකත් එක්ක දැන් මෙයාලගේ මේ වෙද්දි ස්ලෝගන් එකක් කරනවා ඩිජිටලයිස් කරනවා. ඒකත් එක්ක ස්ලෝගන් එකක් කරනවා. හරිද? එතකොට ඔය ඔක්කොමත් එක්කයි මට ඔයාගේ අදහස මට පොඩ්ඩක් දැනගන්න පුළුවන්ද මේ ඒ කියන්නේ දැන් මේ තරුණයේ විදිහට අපි මොකක්ද ඉස්සරහට කරන්න ඕනේ? ඒ කියන්නේ මේ ඉකොනොමි එකට අපි කොහොමද ඒ කියන්නේ අපේ මොකක් සපෝට් එක පොඩි හරි මොනවා හරි පොඩි හරි මොකක් හරි දෙන්න පුළුවන් තැනක් තියෙනවද? මම නම් කියන්නේ එකම දේ තමයි රැවටෙන්නේ නැතුව ඉන්නේ. මේ මිනිස්සු මේ ආර්ථික වැඩපිළිවෙලක් ඇත්තටම රජයක් විසින් ගේන්නේ මාරම වෙහෙස මහන්සියක් දරලා තමයි මේ වැඩපිළිවෙලක් කියලා ඉම්ප්ලිමන්ට් කරන්නේ. බලමු 2022 වගේ බලමුකෝ අපි 2022 ගෝඨාභය මහත්තයා ගෙනාවා ආර්ථික වැඩපිළිවෙලක්. හැබැයි මෙහෙමයි. මේ කතන්දරේ අපි කියන්න ඕනේ අපි ඇත්තටම අමතක කරලා තියෙන කතන්දරයක් තමයි මේක. 2019 වෙනකොට මේ රටේ මිනිස්සු බදු වලින් මිරිකිලා හිටියේ. ජීවන බර උපරිමයටම ගිහිල්ලා හිටියේ. බෝම්බ කාලා හිටියේ. එතකොට එහෙම රටකට රාජ්‍ය නායකයෙක් ඊළඟ ඡන්දෙන් පත් වෙනකොට එයාගේ දාන මැනිෆෙස්ටෝ කියන්නේ ප්‍රතිපත්ති ප්‍රකාශය. ප්‍රතිපත්ති ප්‍රකාශය කියනවා බදු අඩු කරනවා. එතකොට මිනිස්සුන්ට ටැක්ස් හොලිඩේස් දෙනවා ව්‍යාපාරිකයන්ට ඒ වගේ කන්ඩිෂන්ස් ටිකක් තියෙනවා. එතකොට මේ කන්ඩිෂන්ස් වල සහ මේ අනාගතයේ අවුරුදු 5කට 10කට ඉස්සරහ දකින්න එකේ කොයිම තැනකවත් අපි දැක්කේ මේ හිතුවේ නෑ කොරෝනා කියලා වසංගතයක් හේ කියලා. ඒ කියලා. ඉතින් ඒ වගේ දෙයක් ආවම මිනිස්සු පොඩ්ඩක් කල්පනා කරන්න ඕනේ මේක කොච්චර සාධාරණද? අපි මේ කියන ඉල්ලීම් කොච්චර සාධාරණද? මොකද මේ වගේ දෙයක් මේගොල්ලන්ගේ තුන් හිතකවත් තිබ්බේ නැහැ. වලගම්බ රජුලන්ගේ පස්සේනේ මේ වගේ දෙයක් අපිට මේ අත්ින්ද බැමින්ටියා සායම පස්සේ. ඔය කියන්නේ අපිත් දැන් අහලා තිබුණා විතරයිනේ. අහලා තිබ්බා විතරයිනේ අපි. ඊට කලින් ඔය අහලා තිබුණා මට මතක හැටියට 60 ගණන් හරි 50 ගණන් හරි ඔය මැලේරියා මොකක් හරි. ඒක මෙච්චර ලෝක වසංගතයක් වුණේ නැහැ නේ. එතකොට මේ එහෙම මිනිසුන් පොඩ්ඩක් අර මිනිසුන්ගේ දේශපාලන විඥානය පොඩ්ඩක් මම කියන්නේ පොඩ්ඩක් පොලිෂ් අප් කරගන්න ඕනේ. සහ මේ රැල්ලට යන එක නවත්තන්න ඕනේ. හරි. එතකොට අයියේ ඒකත් එක්ක දැන් මේ කට්ටිය කියනවානේ මේ ඒ කියන්නේ ඩිජිටල් වලට යන්න ඕනේ කියන එක. ඕක අයියේ ඔයාට තේරෙන විදිහට කියන්නේ මේක ප්‍රැක්ටිකල්ද? මේක ප්‍රැක්ටිකල්. කරන්න පුළුවන් දෙයක්. හැබැයි ඒකට කැපවීමක් කරන්න. දැන් කිසිම දෙයක් ඉෆෙක්ට් එකක් දාන්න නැතුව ගන්න බෑනේ. විභාගයක් වුණත් පාඩම් කරන්න පාස් වෙනවා. ඔව්. එතකොට මේ ආණ්ඩුව මේ සම්බන්ධයෙන් ගන්න ඕනේ යම් යම් ප්‍රතිපත්තිමය තීන්දුව ටිකක් තියෙනවා. පනත් ටිකක් තියෙනවා ගේන්න. නීතිමය පැත්තේ අඩුපාඩු ටිකක් තියෙනවා. ඒ ටික හරි ගස්සලා ඉවරලා මෙන්න මේ දේ කරන්න කියලා කිව්වට පස්සේ ඒක රටේ නීතියක් වෙනවා. දැන් හිතන්නකෝ මුදල් වලින් ගනුදෙනු කිරීම තහනම් කරනවා කියලා නීතියක් ගෙනාවයි කියන්නේ. ඒතර මිනිස්සුන්ට වෙන ඔප්ෂන් එකක් නැහැ නේ. Tamanගේ දැන් ඔයාට ආදායම් මාර්ගයක් තියෙනවා. ඒක කෙලිම බැංකුවට තමයි එන්නේ. බැංකුවට තමයි එන්නේ. ඉතින් බැංකුව හරහා ඔයා ගිණුමට එනවා. ගිණුමෙන් ඔයා වේදම් කරනවා. ඉතින් ඒ වගේ අර සරල ක්‍රම තියෙද්දි ලකුවටම හිතන්න නරකයි මේක තමයි. පොඩි තැනකින් පටන් ගන්නවා. අඩු ගානේ පොඩි ව්‍යාපාරිකයෝ ටිකට පොස් මැෂින් ටිකක් හරි දෙන්න ඕනේ. ඒගොල්ලන්ගේ ආදායම ටිකක් පෙන්වන්න. ඒතකොට ඒගොල්ලන්ට පුළුවන් තමන්ගේ ආදායම් වේදන් ටික ගණනය කරගන්න තමන්ටම. ඔව් අනිවාර්යයෙන්. ඒව සරල ක්‍රම. එතකොට ඒ කියන්නේ දැන් අපිට ගවර්න්මන්ට් එකෙන් පුළුවන් නේ දෙන්න. ඒ කියන්නේ මොනවා හරි ෆ්‍රී මොකක් හරි ඒ කියන්නේ ටූල් එකක් හදලා මෙයාලගේ ඔය ඉන්නවනේ සොෆ්ට් ඉන්ජිනියර්ස්ලා හින්දාගෙන IT දන්න. ඒතකොට ඒ කට්ටියට පුළුවන් නේ හදලා මොකක් හරි සොෆ්ට්වෙයාර් එකක් හදලා මේ කට්ටියට ෆෝන් එකෙන් හරි බිල් එකක් එන්න. හරි මොකක් හරි විදිහට. එහෙමයක් හදලා පොඩි ව්‍යාපාරිකයන්ට ෆ්‍රී දෙන්න තියුණා. ඊට අමතරව දැන් අපිට තව දෙයක් අපිත් ඒ කියන්නේ විවේචනයකට අමතරව තව අදහසක්. එතකොට ඊට අමතරව මෙයාලා බලමු නේ එක ඒ කියන්නේ එක ගමකින් හරි එක නගරකින් හරි කුඩා ව්‍යාපාරිකයෝ ටිකක් තෝරාගෙන ඒ කට්ටියට ෆ්‍රී ATM මැෂින් එක කියන්නේ මේ පොස් මැෂින් එක හાર્ඩ් පන්ච් කරන්න. එතකොට අන්න ඒ වගේ දේවල් ටිකක් දෙන්න පුළුවන්. ඒ වගේ දේවල් අයි නොකර අයි මේ කොහොමද ඩිජිටලයිස් කරන්නේ මේක? මට නම් තේරෙන්නේ කොහොමද කරන්න කියලා අර මැතිවරණ වේදිකාවට අපි ඩිජිටලයිස් කරනවා කියලා අර අනික් කට්ටිය කියනනම් වාලේ අර පොලිටිකල් ස්ලෝගන් එකක් කියලා තියෙනවා. ඒක මාළි මෙහෙමයි. ඔය ඔක්කොම ප්‍රතිපත්තිමය තීන්දුව දේශපාලනීකරණය වීමෙන් තමයි මේ හානිය පටන් ගත්තේ. හැම දෙයක්ම දේශපාලනීකරණය කරන්න යන නරකයි. ඒකට වෙනමම යන්න තියෙන ක්‍රමවේදයක් තියෙනවා. ඒක දේශපාලන වේදිකාවට ගෙනාවට පස්සේ හිතන්නකෝ ඒ කියන අපේක්ෂකයා කියනවා මේක ඩිජිටලයිස් කරනවා කියලා B කියන අපේක්ෂකයාත් කියනවා මේ ඩිජිටල් ආර්ථිකය කරගන්න කියලා. ඒ කියන්නම් වාලෙන් මේ කියලා ඉවරලා දැන් උඩ බලන් ඉන්නවා. ඔව්. ඒකනේ මේ වෙලා තියෙන්නේ. කොහොමද කරන්න කියලා අදහසක් නැහැ. අදහසක් නැහැ. උනට ඉතින් වැඩ පිළිවෙලක් තියෙනවා කිව්වා. අපි ගාව ඉන්නවා කිව්වා. ඉතින් අපිත් බලන් ඉන්නවා. අපිත් රට හැදෙනවට සතුටුයි. නමුත් මේ එහෙම පේන්නේ නැහැ. ඔව්. එතකොට අයියේ දැන් අපිට ඔය දැන් රටේ ආර්ථිකයට අපිට තාරුණ්‍ය මේ එකතු කරගන්න ඕනේ නෑ.
එතකොට තාරුණ්‍ය එකත අපිට අයියේ මේකනේ ඔයත් අපි දේශපාලනය මොකක් වුණත් අපි කැමති නැහැ රට හැදෙනවට. ඇත්ත කතාව. අපේ එහෙම ඒ කියන්නේ මෙයා ගත්තේ ඉඳ මේකට මෙයා එන්න ඕනි. එහෙම මොකුත් නැහැ නේ. ඒක වාගෙත් නැහැ මගෙත් නැහැ. අපි හැමෝම හිතන්නේ කවුරු හරි ඒ කියන්නේ කරන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් කරනවට අපි විරුද්ධත්වයක් නැහැ. අපි කියන්නේ අපි උද්ඝෝෂණ කරලා අරගල කරලා ආණ්ඩු වෙලවලා මිනිස්සු අමතර මන්ත්‍රීවරු මාරලා එහෙම කරන්නේ නැහැ නේ. එතකොට හැබැයි මේක දැන් මේ කට්ටිය මොනවා හරි සිස්ටම් එකක් තියෙන්න ඕනේ. මේ කට්ටියට මේ ප්ලෑන් දැන් ඩිජිටලයිස් කරන එකත් එක්ක කතා කරද්දී හැබැයි අයියේ මේ කට්ටිය 18%ක වැට්ටයක් මේ බද්දක් ගහනවා මේ ඒ කියන්නේ ඩිජිටල් වලින් එන ඒවට ආදායම වලට. ඉතින් ඔහොම තියාගෙන කොහොමද මේ දැන් ඒ කියන්නේ දැන් අලුතෙන් ක්‍රියේටර් කෙනෙක්වත් මේ බිහි වෙන්නේ නැහැ නේ යොමු වුණාම. ඒක විතරක් නෙවෙයි 2027 බද්දක් දැන් කියනවා IMF එකේ. 2027 වදින්න තියෙනවා කියලා කියන ප්‍රාග්ධන බද්ද. කියන්නේ වාගේ ගෙදරට වැලුවේෂන් එකක් කරන ඒකට බද්දක් ගන්නවා කියලා දැන් ලංකාවේ ආණ්ඩුවේ නෙවෙයි කියන්නේ IMF එක 2027. එතකොට IMF එක රට කරන්නේ ආණ්ඩුවද? තේරෙන්නේ කන්ෆියුස්. දැන් මෙහෙමයි. IMF එකට ගිහිල්ලා ගොඩ ගිහපු රටක් ලෝකේ නැහැ කිව්වනේ. මිනිස්සු බලන් හිටියා IMF ප්‍රෝග්‍රෑම් එකේ අයින් කළා මේගොල්ලෝ දේශීය වැඩපිළිවෙලකට යයි කියලා. ඒක උනේ නැහැ. ඔව් ඉතින් මේ තමුත් එකම ඉඳලා ආවේ එහෙමනේ. කිව්වේ කොළඹ හතේ නෙවෙයි. ඔව්. පොරක් තමයි. ඔව් එහෙමනේ කිව්වේ. ඒක මෙහෙමයි. අර ඕනකට පුම්බන්න ගිහිල්ලා අන්තිමට මේ අර ගෙම්බෙක්ට වෙච්ච දේ තමයි වෙලා තියෙන්නේ. හැබැයි මට මෙහෙම අදහසකුත් තියෙනවා. දැන් මෙයාලා ඇත්තටම බලාපොරොත්තු නැහැ මේ වෙලාවේ මෙයාලට බලයි කියන එක මගේ පොඩි අදහසකුත් තියෙනවා. අපි ඒක වෙන තැනකදී කතා කරමු වෙන මාතෘකාවක් විදියට. මගේ ඒක අදහසක්. මේ එතකොට අයියේ මේ දැන් ඇත්තටම මේ කට්ටිය හදපු දෙයක් නේ. දැන් අපි තරුණයෙකුට මොනවා හරි දෙයකට මොනවා හරි ප්‍රශ්නයකට ජොබ් එකක් නැත්තම්. හරිද? අපි අධ්‍යාපන සුදුසුකමක් නැත්තම්. හරිද කාගේ? එතකොට මොනවා හරි එහෙම ආර්ථිකයේ හරි මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා. හරි මේ කට්ටියගේ මේක හොරා කාලේ ඉඳන් තමයි මේ කරන්න බැරි. හරි එතකොට අයියේ රටේ මිනිස්සු ඔක්කොම ඒ කියන්නේ තමන්ගේ පුද්ගලික ඒක පුද්ගලික අඩුපාඩු ඉඳලා අර මේ කට්ටිය හැදුව මයින්ඩ් එක ඔයාලට මේක කරගන්න බැරි වුණේ මේක නිසා තමයි. ඔයාලට ඒ කියන්නේ සම්පූර්ණයක් විදිහට උදාහරණයක් විදිහට ගත්තොත් අපි හිතන්නකෝ හොඳ පෞල් ජීවිතයක් ගත කරන්න බැරි වුණා කියලා. එහෙම බැරි වුණේ මේ අර කට්ටිය හොරගන්න කරමින්ද කියලා තමයි මේ කට්ටිය කතාව හැදුවේ. දැන් මම ඔකට හොඳ උදාහරණයක් දෙන්නම්. ඔයා ඉපදෙනකොට පෙකිනි වෙලා කපන්නේ රජයේ හොස්පිටල් එකකින් බදු සංග්‍රහය. ඔයාට අවුරුදු 13ක් දෙනවා අධ්‍යාපනයක්. ඔව්. ඊට පස්සේ උසස් අධ්‍යාපනය දෙනවා. ඒ ඔක්කොම දෙන්නේ රාජ්‍ය අනුග්‍රහයෙන් සහ නොමිලේ ජනතාවගේ බදු මුදල් වලින් අනිවාර්යයෙන්. එතකොට එච්චර දෙයක කරලා මෙලොවම දෙයක් නොකර ගෙදරටලා ඉන්න මිනිහටත් ඔලුවට දැම්මා. ඔයාට ඔහොම වෙලා තියෙන්නේ මේ රාජපක්ෂ හොරකම් කරපන්නේ. මේක මේ මිනිස්සුන්ගේ තියෙන දේශපාලන සාක්ෂරතාවය පිළිබඳ ප්‍රශ්නයක් තමයි මේකේ තියෙන්නේ. මුකුත්ම නොකර ගෙදර හිටියම කොහොමත් ඉතින් කවුරු හොරකම් කරන්නේ නැද? ඒකට ඉතින් හෙනේ වදිනවම තමයි. මොකද තමන් උත්සාහවන්ත වෙන්න ඕනේ තමන්ගේ ආර්ථිකය, තමන්ගේ තියෙන ක්‍රය ශක්තිය වර්ධනය කරගන්න තමන් උත්සාහ වෙන්න ඕනේ. මොකද මේ අවුරුදු 76 ඇතුළත මුකුත්ම රස්සාවක් නොකර කෝච්චියේ පොසොන් එකට වඩේ විකුණලා ටොපි අතිශය සාමාන්‍ය මිනිස්සු කියලානේ කිව්වේනේ. අතිශය සාමාන්‍ය විදිහට නෑ හැබැයි ඔය ඔකත් එක්ක හොඳ මේ තැනකට ආවේ අයියෝ. ඒ කියන්නේ මේ කෙනෙකුට අය මේ කියන්නේ කවදා හරි බිස්නස් මොකුත් නොකර ජීවිතේ ගොඩ දාගන්න විදියක් පාගන්න කෙනෙක් ඉන්නවනම් හොඳ ආදර්ශ ටිකක් ගන්න පුළුවන්. නෑ මම කියන්නේ නැතුයි දැන් මේ හොරකම් කරපු නිසා මේ මිනිසුන්ට තමන්ගේ ඇචීව්මන්ට්ස් වලට යන්න බැරි වෙලා තියෙනවා කියලා මිනිසුන් කෙරේ වෛරයක් හැදුවනේ. රස්සාවකුත් නොකර සම්පූර්ණ කාලයම දේශපාලනය කරලා පාරේ රස්තියාදුවේ වීඳලා කෝච්චියේ පොසොන් එකට ටොපි චොකොට් ටිකුල්ලා කොටන් හතරේ මේ පන්ති කාමරයක පන්ති කරලා දැන් ක්‍රිප්ටොත් තියෙනවා කෝටි 27 මාර්කුත් තියෙනවා. ඉතින් මේ රට දියුණු වෙන්න බෑ කියන්න බොරුවක් මම. බොරු. ඔය දියුණු වෙලා තියෙන්නේ ඕන කෙනෙක්ට දියුණු වෙන්න පුළුවන් කියලා මේ දැන් කියනවනම් කවුරු හරි බොරුවක් තනි බොරුවක් මේ ඒක ක්‍රියාවෙම ඔප්පු කරලා තියෙන කට්ටියක් තමයි දැන් බලේ ඉන්නේ. ඒක නිසා අපි ඒගොල්ලන්වම මේ ආදර්ශයට අරගෙන මං කියන්නේ ඔය හොරකම් කරනවා කියලා කවුරු හරි කිව්වොත් මේක පිළිගන්න බෑ. ඒ කවුරු හරි හොරකම් කරපු නිසා Tamanට එනේ පාත් වෙලා තියෙනවා කියලා කවුරු හරි කිව්වොත් පිළිගන්න බෑ. මොකද දැන් පිළිගන්නේ නැතිය මං හිතන්නේ. ඒක බොරුයි කියලා කියපු මිනිස්සු ටිකක් තමයි අද මේ කෝටිපති වෙලා ඉන්නේ. ඒක නිසා මම කියන්නේ මේ කවුරු හරි කිව්වොත් එහෙම කතාවක් ඒක පිළිගන්න එපා. මොකද ඒක බොරු.
එතකොට අය දැන් ඔයාලගේ කියන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ අදහසක් ගැන මම පොඩ්ඩක් කතා කරන්න කැමතියි. එතකොට මේ කියන්නේ මොකද්ද ඉස්සරහා කියන්නේ ඔයාලා මම එක්සැම්පල් අපි හිතන්න දැන් මෙයාලා විවිධ දේවල් කියවනේ. එතකොට ඔයාලගේ පැත්තෙන් ආවොත් ආර්ථිකය ඩිජිටලයිස් කරන එක තාරුණ්‍යයත් එක්ක ඉන්න එක එතකොට කියන්නේ තරුණ නායකයෙක් ඉන්නේ ඒක ගැන කිසි කතාවක් නැහැ. තරුණ හැඟීම් තේරෙනවා. යන්න ඕනේ කොහොමද කියලා තේරෙනවා. ඒ ටික ඔක්කොම හරි. එතකොට ඔයාගේ ඒ කියන්නේ ඔයාලට පේන විදිහට මොකද්ද ප්ලෑන් එක? ඔයාලගේ ඉස්සරහට යන්නේ. ඉලෙක්ෂන් එක තමයි දැන් තියෙන්නේ. ඉලෙක්ෂන් එක වෙලාවේදී නැතිවරණයක් වෙලාවේදී ওই කතන්දරේ එළියට ඇදලා එයි. නමුත් අපි නෙමෙයි ආණ්ඩුව කරන්නේ. ඒ කවුරුත් නෙමෙයි ආණ්ඩුව කරන්නේ. අපි දැන් ඔක අහන්නේ ආණ්ඩුවෙන්. ආණ්ඩුවෙන් තමයි අහන්න ඕනේ. අනිවාර්යයෙන්. ඒතර ওই කතන්දරේ අපෙන් අහලා දැන් තේරුමක් නැහැ. අපි ඒක කියන වෙලාවට දැන් කල් වැඩි. වෙලාවට තමයි දැන් හැමදේම කියන්නේ. අද අපි කතා කරමු මාතෘකාවත් එක්ක ඔයාලගේ අදහසුත් අපිත් එකතු කරගන්න. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරන්න සචින් දිඩම්තර ආරච්චි. එතකොට social media Facebook, Instagram, TikTok සචින් දිඩම්තර ආරච්චි නමින් තියෙනවා. ඔයාලගේ අදහසුත් අපිට comment කරන්න. ඒ වගේම අපි ඉස්සරහට තවත් වැඩසටහනකින් හම්බෙමු. මම සචින් දිඩම්තර ආරච්චි. ජය වේවා.